ඔයාගේ සිම් එකටත් හැමදාම නොමිලේ ඩේටා ලබා ගන්න ඕනේ නම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. Hello guys. ඉතින් මම අද ඔයාලට කියලා දෙන ඩයලොග් එකකින් අපිට දීලා තියෙන ලොකු වාසියක් ගැන. ඉතින් මම අද මේ කියන ක්‍රමය පාවිච්චි කරලා ඔයාලට පුළුවන් හැමදාම නොමිලේ ඩයලොග් එකේ මොබයිල් ඩේටා ලබා ගන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි, දැන් ඔයා මුලින්ම මේ නම්බර්ස් ඩයල් කරන ඩයල් පෑඩ් එකට ගිහින් මේ විදිහටම හැෂ් 678 හැෂ් ගහලා ඩයල් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මෙතන තියෙන මේ next කියන එක දෙන්න 92 ගහලා සෙන්ඩ් කරන්න. ඊළඟට මෙතන උඩින්ම තියෙනවා ටැරිෆ් ප්ලෑන් චේන්ජ් කියලා. ඒක අංක 7. ඉතින් අංක 7 ගහලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ the 1 for 1 plan කියන එක තමයි අපිට ඇක්ටිවේට් කරගන්න ඕන සර්විස් එක. ඒකට අංක 1 ගහලා සෙන්ඩ් කරන්න. සෙන්ඩ් කළාට පස්සේ මෙහෙම මැසේජ් එකක් එනවා. පහළින් තියෙනවා මෙහෙම ඇක්ටිවේට් කියලා. ඉතින් අංක 1 ගහලා මේකත් සෙන්ඩ් කරන්න. ආයි ඊට පස්සේ අංක 1 ගහලා කන්ෆර්ම් කරන්න. හරි, දැන් ඩියර් කස්ටමර් කියලා මේ විදිහට මැසේජ් එකක් එනවා ඇක්ටිවේට් කියලා. මේක ඕකේ කරලා තියාගන්න. හරි, දැන් මේක වෙන්නේ මෙහෙමයි. ඔයා දවසේ ගන්න කෝල්ස් තියෙනවනේ. ඔයා ගන්න කෝල් එකක එක විනාඩියකට මෙගාබයිට් 1 ගානේ ඔයාගේ සිම් එකට ඩේටා ලැබෙනවා. එතකොට ඔයා විනාඩි 10ක් කෝල් කරොත් ඔයාගේ විනාඩි 10ට මෙගාබයිට් 10යි. විනාඩි 20ට මෙගාබයිට් 20යි. ඒ විදිහට ලිමිට් එකක් නෑ. ඔයා කෝල් එකේ ඉන්න විනාඩි ගාන අනුව ඒක වැඩි වෙනවා. ඉතින් මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන? ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් වීඩියෝ එක ලයික් කරලා නොදන්න අයටත් දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම ඉදිරියටත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ YouTube channel එක subscribe කරලා notification bell icon එකත් all දාලා තියාගන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. ජය වේවා.